ඒ සම්බන්ධ මොනවද කියන්නේ? ගන්න බැරි වුණා. ඉතින් ඔය පුදිය ආරන්නේ. අර බිල්ලේ දාලා දෙන්නේ අප්ඩේට් එක දෙන්න කියලා. බලාපොරොත්තු. ඊට පස්සේ මේ ඔයා කොහෙද ආවේ මේ? ඈ? මොනවද දැක්කේ දැන්? මොකද තාම දැක්කේ නැහැ සලාද ගස් ටිකක් විතර. Howdy. Hey. Baik kan? Guni bilik kok ya. Hi guys. Apa yang lagi nih? Gregory Park. Awan mulai di tebing tapi kali ini nggak bisa. Biar ya coaching. Dia nanti. Kalian. Gregory Park. ඕනේ ඉරිරිත් ගියා මන්ද. උඹලා මේකෙන් ඇල්ලුවන් පස්සේ ෆෝන් එක ඉරිරි ගියා වගේ සීන් එකක් වුණා. මේ මන්දාරම් කතාවේ සින්දුවට මේ ෂූට් එකේ. කොයි ඉතින් අල්ලම් මන්දාරම් කතාවේ සඳ කින්නරාවේ මගේ හීන ගානේ ඉන්න ආයේ සේයාවන් මවාමේ මගේ දේශවානේ මට පේන රූපයි මගේ මන්දාරම් කතාවේ තරහ වෙලා සීන් එක. ගාන අඩු කරලා කියන්න අයියෝ. මහා බේබද්ද. අනිත් එක. වරි. ෆොටෝ ගන්න මේ. ෆොටෝ ගන්න මේ. ඔයා බෑග් ගන්න සවිත් නේ. What's right? Sorry. What's right? Ya, this is it. මේ අපිට ඇතුල් වෙන්නේ පොරින්. හරිද? තුඹාන්නේ. ගන්න. මේ ගන්න. ගියර් ගත්තා. දැක්කද? දැක්කයි. අපි ටිකට් ගත්තේ නේ අපි පොරින් ආවේ. Thanks. ස්තුති. මහා බේබද්දා. Okay. බේබද්දා 1 2 3 පොඩ්ඩයි බොන්නේ මම. cut ගන්න please. Please cut ගන්න. බෑ තව යනවා. පහත් කරන්න උත්සාහ. Okay sorry.
ජැම්මට යන තරුණ කොල්ලෙක් පේනවනේ. පොඩ්ඩක් බඩ පස්සට දාන ඉන්නේ හුස්ම ගන්න නැතුව ඉන්නේ. හලෝ. හායි. පොඩ්ඩක් මග නතර වෙමු. අන්න ගහ පොඩ්ඩක් නතර වෙනවා යාළුවනේ. යාළුවනේ. අපි අතන පොඩ්ඩක් නතර වෙනවා. වයිෆ්ලාට හොරෙන් බොන්න හදන්න. පොඩි දුම් පරීක්ෂාවක් තියෙනවා. මුන් හොරෙන් පොඩි දුම් පරීක්ෂාවක් තියෙනවා ඒක කරන්න හදන්න. ඉකෝ එක පාස් වෙන්න ඕනේ එතකොට තමයි. ඉකෝ ටෙස්ට් එක කරලා එනකන්. මේ හරි. දේවාලයකට ගිහිල්ලා වගේ ග්ලාස් එක දෙන්නේ ලොකු ග්ලාස් ද ඇංක පොඩි ග්ලාස් එක දෙන්නේ ලොකු ග්ලාස් ඒක ඔකත් දාපන් ඕකට බාබකියු එක මාන ප්‍රශ්නයක් තියෙනවා Thanks sir. Hey bamma මොකුත් කිව්වෙත් නෑ උඹට. Thanks කියන්නේ. හැම වෙලේම thanks කියන උඹට වෙරිද කොයිද බා? ආදරලොව යනද මේ සිතන්නේ සුලියනේ ඔබට මගේ හත නොලැබෙන. ඔබ පේනවද? පේනවනම් පේනවනේ. අපේ ආම්දුරුනේ සෙල්ලතුව නැවතිලා මං එන්න භූමි කියානත් සිල්වර් රාමජෝති එක්ක පාරට බැලන් ආනත් ඇංගිලාද උවද අපේ සාදු නාන සාරත් ඒ මේ අස්සේ පිස්සු කිල්ලෝ මේ ඥාලත් තොන්ත බබකට දෙන්න පිටකම තිබ්බතු පුතකනේ කප්ටා සීත ප්ලේන් පනි තුප්පුදක තිබ්බ පිටකම තොතනේ ඩොලර් නැවකන කිව්වම අපි නම් ෂුවර් කෙරුවනේ උන්ටක පරණ පොඩ කරන ලොරියකට දීලා පේසම් ගන්නවත් බෑ මගේ එක පහල වැඩි වගේනේ තව ටිකක් ක්ලෝස් කරන්න මේක ක්ලියර් මදි ක්ලෝස් අප් කරන්න තව ටිකක්